ආයිබෝන් සුබ දවසක්. ඔන්න මම අද ඔයගොල්ලන්ට ට්‍රැක්ටර් දෙකක් ගෙනල්ලා තියෙනවා. ඇත්තටම බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් තියෙන ට්‍රැක්ටර් දෙකක්. මේ කුබෝටා K75 model එක, ඒ කියන්නේ RK80 model එක, K75 gear box එක තියෙන ජපන් ට්‍රැක්ටරයක්. ඇත්තටම සුපිරිම ට්‍රැක්ටර් දෙකක්. මේ ට්‍රැක්ටර් තියෙන්නේ කුරුණෑගල. ඇත්තටම මම වෙනදා වීඩියෝ ගේන පළාතේම තමයි කුරුණෑගල. ඇත්තටම දැන් කුඹුරු කපන කාලය ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ඊළඟට එනවා හාන කාලේ. ඒකට ඔයාලට සුපිරිම ට්‍රැක්ටර් දෙකක් තමයි මේ තියෙන්නේ. K75 model එකේ ගියර් බොක්ස් එක. ඒත් එක්කම එන්ජින් එක RK80 model එක. ඒ කියන්නේ RK80ම නෙමෙයි. RK80 engine එකේ හෝස් පවර් 8 වගේ තියෙන්නේ. මේකේ තියෙන හෝස් පවර් 7.5. ඇත්තටම එරෙන කුඹුරකට ගොඩක් වටිනවා. මේ මොඩල් එකේ සෙල්ෆ් ස්ටාර්ට් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන බැටරිය සම්බන්ධ කරන තැන. එතන හැන්ඩල් එකෙන් ස්ටාර්ට් කරන්නත් පුළුවන්, මෝටරෙන් ස්ටාර්ට් කරන්නත් පුළුවන්. ඉතින් ඇත්තටම ගොවියන්ට ගොඩක් වටින ට්‍රැක්ටර් දෙකක්. මේ ට්‍රැක්ටර් ගැන වැඩි විස්තර දැනගන්න ඕගොල්ලන්ට අවශ්‍ය නම් කතා කරන්න කමෙන්ට් සෙක්ෂන් එකේ නම්බර් එක තියෙනවා. උදේවරු කතා කරන්න. ඒත් එක්කම මං ඔයාලට වැදගත් මේ වගේ වැදගත් වීඩියෝ තමයි අරන් එන්නේ. ඒවා බලන්න. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ගොඩාක්ම ස්තුතියි.